ශ්‍රී ලංකේ ප්‍රේක්ෂකාගාරයට රියැලිටි කලාව හඳුන්වා දුන් සිරස එහි ප්‍රමුඛයා බව යලිත් සනාථ කරන්නේ ද වොයිස් ජාත්‍යන්තර ප්‍රාසංගික අත්දැකීම මෙරට ප්‍රේක්ෂකයින්ට තිළින කරමින් රටවල 180ක සාර්ථකව දියත්වන ද වොයිස් මෙරට හිමිකාරීත්වය දරන MTV channel පුද්ගලික සමාගම සිරස TV හරහා ද වොයිස් මෙවර ඉදිරිපත් කරන්නේ දෙවැනි වරටයි පුහුණුකරුවන් සෙවදෙනෙකු යටතේ ක්‍රියාත්මක භූමිම තරගාවලියට පස්වැනි පුහුණුකරු හෙවත් 5th කෝච් කාණ්ඩය යටතේ නව මුහුණුවරක් එක්කලා වර්ෂයකට ආසන්න කාලයක් ජාත්‍යන්තරය අතික්‍රමණය කරන හඬ පෞරුෂය සොයා යන ගමනේ කුට ප්‍රාප්තිය සිදුවන්නේ හෙට දිනේදී රත්මලාන ස්ටයින් බැදරි සංකීර්ණයේ සියලු කටයුතු සූදානම් හෙට ග්‍රෑන්ඩ් ෆිනාලේ පැවැත්වීම සඳහා අවසන් මහා තරගය පැවැත්වීම සඳහා මාත් එක්ක ඉන්නවා මේ MTV ප්‍රධාන විධායක නිලධාරි සුසාර ඩිනල් මහත්මයා මොකද ඔක්කොම බර කරපිට නේද අපි බලාපොරොත්තු වෙනවා ඊටාම සාර්ථක අවසාන මහා තරගයක් පවත්වන්න මොකද මේ සීසන්ස් කීපෙම අපි ලංකාවේ මේ වොයිස් වැඩසටහන පවත්වපු විදිය පිළිබඳව වොයිස් වරලත් ආයතනය ITV ආයතන ඉතාම සතුටුයි ඒක නිසාමයි ඔවුන් අපිට කම්බැක් ස්ටේජ් දුන්නා 5th කෝච්ව ස්ටේජ් එකට ගේන්නම දුන්නා ලෝකෙ තුන්වෙනි වතාවට ඉතින් මේ ස්ටෑන්ඩඩ් එක අපි මේන්ටේන් කරන්න ඕනේ සිරස වැඩක් කරොත් ඉතින් හැමදාම ප්‍රමිතියක් ඇතුව කරන්නේ මේක ග්ලෝබල් ප්ලැට්ෆෝම් එකක් ඒ ප්‍රමිතියට අනුව ඉතාමත්ම අති උත්කර්ෂවත්ව ග්‍රෑන්ඩ් ෆිනාලේක හෙට පැවැත්වෙනවා අපි ගොඩක් මහන්සි වෙලා මේ අවුරුද්දක් තිස්සේ අපේ මහන්සිය ප්‍රතිඵලය තමයි හෙට අපිට අපේ රසිකයින්ට දකින්න හම්බ වෙන්නේ පළවෙනි උදේ ද වොයිස් ශ්‍රී ලංකා ග්‍රෑන්ඩ් ෆයිනල් එක නොවරදවම බලන්න තෝ ඔයගලන්ට ලස්සන පර්ෆෝමන්ස් එකක් බලා ගන්න පුළුවන් පුහුණුකරුවන් 5 දෙනෙකුගේ තරගකරුවන් 5 දෙනෙක් කෝච් කසුන් කණ්ඩායම නියෝජනය කරන චනු ප්‍රදේශිත කෝච් උමාරියා කණ්ඩායම නියෝජනය කරන ෂෙහාන් රංගන කෝච් BNS කණ්ඩායම නියෝජනය කරන චින්තක රෝෂාන් කෝච් සශිකා කණ්ඩායම නියෝජනය කරන ෂෙරොන් සිල්වා කෝච් සුපුන් කණ්ඩායම නියෝජනය කරන රමේෂ් සශින්ක හෙවත් රමියා හෙට ද වොයිස් ශ්‍රී ලංකා ජාත්‍යන්තර වේදිකාවේ තරග කිරීමට සූදානමෙන් හෙට රාත්‍රී 7:30ට එය සජීව අත්දැකීමක් ලෙස නැරඹීමට ප්‍රේක්ෂක ඔබටත් අවස්ථාව ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන වුවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න News First ජනතාව සමග